ගමනක් යන හැබැයි බණ්ඩගේ ගිරිය නාත හෙලෝ අයිබෝවන් හැමෝටම ගොඩ දවසකට පස්සේ සුපිරි ගමනක් යන්න හදන්නේ මගේ යාළුවෙක් ඉන්නවා මේ මගේ පිටිපස්සේ එයාගේ නම ක්‍රිස්ටියන් අපි යනවා ලොකු ගමනක් යන්නේ දවස් 5-6 කට වැඩි වෙන්නත් පුළුවන් ලංකාවේ වගේ ටුවර් එකක් දානවා අපි ගාල්ලේ ඉඳන් පටන් ගත්ත වැඩේ දැන් ඉන්නේ දඹුල්ලට යන ගමන් සෝ බලමු මොකද වෙන්නේ කියලා මේ පාර අලුත්ම වීඩියෝ සුපිරි වීඩියෝ ටිකක් දෙන්න බලාපොරොත්තු වෙනවා ඔයගොල්ලන්ට ක්‍රිස්ටියන් අපි උදේට කාලා වෙන කොට බඩගින්න හිටියේ අපි මෙතන තමයි කන්න වැත්තුවේ මාර ලස්සනයි තනත් කැමරත් රසයි අපි යන අතරතුරේ මගේ යාළුවයි මමයි නැවතුණා පොඩ්ඩක් ලස්සන තැනක මොකද අපි ගොඩක් වෙලා ඩ්‍රයිව් කරා මහන්සි ඒනවා මගේ යාළුවා පොඩ්ඩක් බලලා වටපිටාව බලවල ඉන්න මිනිහා දැන් මේ අපි යනවා දැන් දඹුල්ලට යන්නේ දඹුල්ලට ගිහිල්ලා දඹුල්ලට දැන් වලට යන්න තියෙනවා ඉතින් බලමු අපි මොනවද කරන්න කියලා අද ෆනි දවසක් වෙයි අපිට මොකද යාළුවත් ඉන්නවා මිනිහත් ආතල් එකේ ඉන්නවා මිනිහටත් ෆන් දවසකින් යන්න ඉතින් එන ෆන් එකක් ගන්න ඕන අනිවාර්යයෙන් කන්දලම ලේස් එකට යනවා තමයි වදිනවා අම්බාන් අක්කර ටැබ් වදිනවා මෙයාට වැස්ස යන්න ඕන යන්න ඕන මට වැස්ස යන්න බෑ අපි සුපිරි තැනක තේනවා හයි අපි ඉන්නේ කන්දලම වැවේ බණ්ඩගේ මමයි වගේ යාළුවයි ක්‍රිස්ටින් මාර ලස්සනයි අතරම ගස්ස පොඩ්ඩක් වැස්සට අහුණා දැන් ඉතින් ආයෙ යනවා බයික් එකේ ට්‍රැවල් කරන එක නම් පට්ටායි කියලා වැඩක් නැහැ ගායි ඒක කරලා බලන්න ඕනේ කොහොමද කියලා මට සීගිරිය ඈතින් පේනවා ඔයාලට මම පෙන්නන්නම් අර දෙන්නේ සීගිරිය ඈත පේනවා කොහොමද view එක ගිරිය හෙට තමයි අපි යන්නේ ඉන්නේ පැත්තේ තව තියෙනවා පිටුරංගල වගේ යන්න ගොඩක් තැන් තියෙනවා පෙන්නන්න මොකද අපි දෙන්න කරන්නේ කියලා අපි යන ගමන් කන්දලම වැව ගාවට ඇත්තේ පොඩ්ඩක් ඇත්තටම මාරම ෆීල් එකක් දෙන්නේ මගේ යාළුවලත් මේක දැන්ලා තියෙනවා මේක කවුරුත් නැහැ මෙතන පොඩි වැස්සක් වැස්ස හැබැයි ගණක් නැහැ සර්ද ඇහෙනවා දැන් නෑ වලට උලංග මාර ලස්සනයි මෙතන ඔයාලට මම පෙන්නන්නම් වටපිටාවත් කොහොමද ඒ උලංග ලස්සන වව් ඉන්නේ මගේ යාළුවා ආයි නගර තබ්බේට මුහුණ දෙන්න උනා අපිට ආයි නවතින්න උනා කඩේක පෙරවැලේ මේ ක්‍රිස්තියානෝ තින වගේ යාළුවා පෙරවැලේ එළිය වෙනදේ හයියෙම වයින්නවා ඒකේ ප්‍රධාන දේ තමයි අද තමයි මෙහෙට හයියෙම වයින් දවසලු අපි ආව දවස එයා තමයි රීසන් නවතින්න උනා මේ කඩේ වයින්නවා අම්බාරේට වයින්කොට අපි කවද්ද දూరు හදලා වතුරට දැම්මේ මේ කාලේ Hi guys, so while we go our location, we had to stay this place because very rainy days today,
and what happened, we have to stay until stop this rain. I stay with my friend. So what do you want to tell about today? You told me it was not raining and it's raining all the time. I'm Twice. lying. Twice, man. Twice, Twice. yeah. Because I told him to no, today will good days, but rainy day. I'm lying. So We will arrive, don't worry. okay. It's just 20 minutes. Okay. We 10 have to kilometers. stay. Our location is for 20 minutes. That's 10 kilometers. Then once we stop the rain, we can go our location. We don't know when we will stop. Oh yeah. We not again. We will not stop the. We never stop. Okay. Like we have monkeys now. Yeah. So we stayed a small place. This sister helped us. So let's see what happened to next few hours. Okay. I will update you and. Hi guys. මාර අඩක්නේ අම්බාට වහිනවා. යාළුවත් එක්කම ආවේ මහා වරුසාවේ. එයත් දින වාසින අපි ෂර්ට් ගාගෙන ඔක්කොම ඉන්නේ. We wet so much heavy rain. So what do you want to tell? Nothing is. I fucking went. We fucking wet. Yeah, you are true. It could be worse if I was in the front, but I wasn't. So Yeah. you wasn't. With heavy rain, you can hear sound. Very cold. We want to change now and wash and eat something because we didn't eat. Hi guys, after a long time we came to the restaurant. No, Harrison? Yes. Horizon restaurant, and we walked a lot of, and finally we found this place. ගොඩක් ඇවිත් අන්තිමේදී මෙතෙන්ට ආවා. මොකද වැස්සේ තිමි රෙස්ටුරන්ට් හතර පහකට ගියා. අපි ආස කෑම තිබ්බේ නැහැ කොහෙවත්. ඊපස්සේ මෙයා තමයි සිලෙක්ට් කරේ. ක්‍රිස්ටින්, you found this place, no? I checked everything on Google. Okay, තාම කෑම ආවේ නැහැ. කෑම ආවට පස්සේ වෙන්නන්න. අපි වෙන තැනට ඇවිල්ලා තියෙන අපි ගන්නකො කඩේ. අපි ඊට බලමු කොහොමද යාළුවෝ යන්නේ කියලා. අපි රැයට කෑම මොනවද කියලා. අපි හදන්නේ අපේ කෑම ටික. කොහොමද? ඔයාලා තවත් එන්නේ මේක පොඩි තැනක් සේෆ් බත් හරි පිළිවෙලට පිළිගව කරනවා. සමොන්ටම අවශ්‍ය ඕන දෙයක් ගන්න පුළුවන් මෙතනින්. ෆැමිලි එකක් කරන්නේ පොඩි ෆැමිලි එකක් කරන් තියෙනවානේ. හස්බන්ඩ් වයිෆ් බබාලා ඔක්කොම හරි ඉන්නවා. අදමනේ පොඩි වැඩක්. අපේ සිස්ටම් ඩිසෙක්ට් එක ගන්නවා. මගේ රයිස් එක දින අතන ෆ්‍රයිඩ් රයිස් එකක් මම ඕඩර් කරේ. මේ පොඩි තැනක් ඔයාලට පේනවා. සිස්ටම් මෙතන ඉන්නවා. ඒක පොඩි තැනක්. ඉන්ලයින් සිස්ටම් එකේ ඉන්නේ. ඕපන් කිචන් එකක් තියෙනවා. ඕන කෙනෙක්ට එයාලා වෙනව බලන්න පුළුවන්. ඒකක් හොඳයි. වන්නවත් සැර තමයි. මම තමයි යාගේ කොත්තු එක. දැන් මගේ රයිස් එක. පට්ට වඩින්න ඉන්නේ. Yeah, you can eat. Try it. Yeah. Good. How was your foods? Nice, very good. Yeah? Yeah. Okay.
Amazing. And now? see කෑම පට රසයි පිඟාන කන්න කරින්ද තියලා තියෙනවා මාර රසයි කෑම මම ලොකේෂන් එක දාන්නම් දඹුල්ල ඉන්න කෙනෙක්ට එතකොට සීගිරිය බලන්න ඉන්න කෙනෙක්ට ඕන්ලාක මෙතෙන්ට එන්න පුළුවන් මම ලොකේෂන් එක දාන්නම් මමත් එක්ක